Hi everyone, welcome back to my YouTube channel. ඉතින් කොහොමද ඔයාලට හැමෝම හොඳින් නේද? 2025 අවුරුද්දේ අන්තිම දවස, ඒ කියන්නේ දෙසැම්බර් 31 අපි දෙන්න ඉවර කරේ මේ විදියට. අපි දෙන්න ඇෆෙයා එක පටන් ගත්තත් හරි අවුරුද්දක් ගෙවිලා ඉවර වෙද්දි, ඒ කියන්නේ අවුරුද්දේ අන්තිම දවස පන්සල් ගිහිල්ලා අලුත් අවුරුද්දට ආශිර්වාද අරගෙන මේ විදියට ලස්සනට ඒ අපේ අවුරුද්ද ඉවර කරනවා. හස්බන්ඩුයි මායි උදේම නැගිටලා පිරිසිදු වෙලා මුඛ වාඩම් බැඳගෙන පිරිත් දාලා සද්ධාවෙන් තමයි මේ කිරිපිඩු දානය පූජා කරේ. කිරිපිඩු දානයක් පූජා කරනවා නම් පාන්දර පහමාරත් හතහමාරත් අතර පූජා කරනවා නම් ගොඩක් හොඳයි කියනවනේ. මේ විදියට කිරිපිඩු දානය සකස් කරලා අපි බෙල්ලන්විල පන්සලට පූජා කරා. ඊට පස්සේ හස්බන්ඩ් එහෙමම ඔෆිස් ගියා. ඔය විදියට තමයි අවුරුද්දේ අන්තිම අපි දෙන්නත් එක්ක අවසන් කරේ. ටීම් එක හරිද? ගෝල් ෆේස් එකේ කානිවල් එකක් තිබ්බා. අපි ඒකට ගියා. ඒකේ වීඩියෝ ටිකත් මේ ව්ලොග් එකේ අන්තිමට එකතු කරා. අම්මට සිරි. කෑවා ගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. Thank you for watching. Bye.